आय भवन के लिए यूट्यूब चानल अद मैंने वेनस्थ इबरुंग मेकट कस्तव के लिए पुलवा मम साधन इबरुंग अभी वीडियो सब्सक्राइब कर लेकिनोट बेर इवे मैं अभी फेसबुक ग्रूप जॉइन वेन्न एक मन डिस्क्रिप्शन के दालती है लिंक ऐना अभी मे वीडियो की वेट बस तरह वीडियो की हम हर आलोने मैं मेकटे ओनी हट हदाने मैं सेंटीमीटर हेट दिखे रोटू हतरा तीन मैं गोट खाइए तीन इटे तमिलने वाट लेना पदरा सेंटीमीटर हेट दिखे वाटे उन पदरा तंग इटू हतरा करगना हई पे देह उड़ेट दाल अनेक दिखे एट दाल इक तेल गटगा मे विधि ऐना अभी गटगा पस इनकी बल हर आलोने मंद हाट गटगा मे सर अद्बम दिखा पिवड अद्बमी हदा करना मैं तीन सेंटीमीटर तीस दिखा दिख इटो दिखा ये दिखा सेंटीमीटर तीस दिख इटो दिखा करगना हाई गटगहन अरगना गटगहन अलंतन प्रमाणित सेंटीमीटर हाया ये विधि गटगा मे विधि सेंटीमीटर हाया इट पास अभी बेदागा तून गाँव दिखट दिखट बेदागना सेंटीमीटर तूना इन विधि हरी मैं गटगा अभी हाट बैलेंस कर अद्बा भी बैलेंस करगा बैलेंस करगा पास अब तीन सेंटीमीटर दहाट उड़ा अरगन पल्लट यह हाट उड़ा सेंटीमीटर दहाट पल्लट अरगन अद्बा भी तीय मैं भी तीर गटगा अभी गटगा पास मैं अतकरा कि बल हर आलोने मंद अद्बी हाट तीय गटगा तीन दिखरा अद्बी नूल दागा नूल दागना अद्बी गटगाल तीन तेन सेंटीमीटर दाहतर पल्लट अरगना मे नूल गटगा मे नूले दिगता सेंटीमीटर दाहत अभी मे गटगा हाट अद्बी गटगाल तीन तेन सेंटीमीटर दाहतर पल्लट अरगना अभी गटगा नूल दिख सेंटीमीटर दाहत एवधिता मे विधि गटगा मेनला इट पास अभी गटगा पास इन बहुमत की बलम हर आलो नदगा नूल एदगनी तीन अट अदी गटगा मैं इट दिगे दिगता सेंटीमीटर तीस अटा अभी अर भी दिगट सेंटीमीटर हाया गटगा एक गटगा नूलगन तदर इट पास मे अदी बैलेंस करगना अब तीन हाटी गटगा अभी नूल गटगा तीन तेनी ये नूल गटगा तेनी गटगा पास तदीन गटगा इट पास मन अद वेन्नी अभी बल हर आने दम गटगा तीयनी दंग तीन मेकट नूल दागना अद्बे सेंटीमीटर दाहता इहाट मेहाट अरगना सेंटीमीटर दाहता इहाट मेहाट अरगना नूल गटगा मे विधि गटगा विधि अभी दंग गटगा अद्बी सेंटीमीटर हाया पल्लट अरगना मे विधि गटगा गटगा तीन नूल दिखता सेंटीमीटर पहलवा ये विधि अणिपत्र मेन मे विधि टना मेनगना ये विधि अणिपत् सेंटीमीटर का मेनगने अभी मेदागना नूल गटगा मेन मे विधि नूल गटगा पास मन अभी इनके अभी बल हर आने गटगा निबराई दंगपीट दी मे तरंगली कट हदागा इबी कटे कट हदागा मंगन इट दिखा मे दिखना अति मे इट अगीसी दिखा मे दिखे दिखता सेंटीमीटर तीस अभी मे दिखे हई पेदरगना
අපි අර ඉස්සෙල්ලාම ගැට ගහපු අත්බඹයට සෙන්ටිමීටර 3ක් අතුලට දාලා ගැට ගහ ගන්න ඕනේ මෙන්න මේ විදිහට මේ විදිහට හයියට ගැට ගහ ගන්න දෙපැත්තෙම ගැට ගහ ගන්න ඕනේ හයියට හයියට ගැට ගහගත්ත පස්සේ එන්නේ කොහොමද කියලා අපි බලමු හරි දැන් මම මේ විදිහට ගැට ගහගෙන ඉවරයි දැන් අපිට කරන්න තියෙන්නේ අපේ ඉහාට අගිස්සටම යට අගිස්සටම ගිහිල්ලා මේ ඉරොඩ දෙක එකට දීලා ගැට ගහ ගන්න ඕනේ මෙන්න මේ විදිහට හાર્ට් එකක් වගේ නැත්නම් ඉබ්බෙක් වගේ නම විදිහට මරන අපේ මේක හાર્ට් එකක් වගේ මේ විදිහට ගැට ගහ ගන්න ඕනේ තදට එහෙම ගැට ගහගත්තට පස්සේ එහෙම ගැට ගහගත්තට පස්සේ අපි කරන්න ඕනේ අර ඉබ්බේ කකුල් වලට ගත්ත අත්බඹෙත් අරකටම තියලා සම්බන්ධ වෙන නූලකින් ගැට ගහ ගන්න ඕනේ තදට දැන් මම මේ විදිහට දෙපැත්තම ගැට ගහගෙන තින්නේ දැන් අපිට තියෙන්නේ අර කකුල් වලට ගත්ත අත්බඹි කෙරෝලකින් නූලක් දාගෙන ඇද ගන්න ඕනේ මේ හાર્ට් එක වගේ අත්බඹි සෙන්ටිමීටර 5ක් මෙහාට අරගෙන මේ නූලේ දිග තමයි සෙන්ටිමීටර 30ක් ඒ විදිහට අනිත් පැත්තත් මේ විදිහටම ගැට ගහ ගන්න ඕනේ. හරි දැන් මේ තියෙන්නේ අපි මේ විදිහට ගැට ගහගත්ත එක. දැන් අපිට තියෙන්නේ උඩ අත් දෙක හදා ගන්න අත් දෙක හදා ගන්න අපි ගන්නවා සෙන්ටිමීටර 52ක ඉරටු දෙකක්. සෙන්ටිමීටර 52ක ඉරටු දෙකක් අරගෙන මෙන්න මේ විදිහට V අකුරේ හැඩයට ගැට ගහ ගන්න ඕනේ අපි මේක තදින් ගැට ගහගෙන අපි අර ඉස්සල්ලා අත්බඹ දෙක ගැට ගහපු පැත්තේ නෙමෙයි ඊට යට පැත්තෙන් මේක ගැට ගහ ගන්න ඕනේ ටිකක් අදට මෙච්චරටම හෙල්ලෙන්නේ නැති වෙන්නම ඕනේ ටිකක් අදට ගැට ගහ ගන්න එහෙම ගැට ගහගත්තට පස්සේ අපිට තියෙන්නේ මේක මෙන්න මේ විදිහට පොඩ්ඩක් පල්ලෙහාට අරගෙන ගැට ගහ ගන්න ඔයාට හිතෙන ප්‍රමාණය පල්ලෙට ගන්න ඒකට මම ප්‍රමාණයක් කියන්නේ ඔයාලට හිතෙන විදිහට ගැට ගහගෙන ඒක ගැට ගහ ගන්න දෙපැත්තම සමාන වෙන්න මෙන්න මේ විදිහට සමාන වෙන්න ගැට ගහ ගන්න ගැට ගහගත්තට පස්සේ සමාන නැත්තම් පොඩ්ඩක් එහාට මෙහාට කරගෙන ගැට ගහ ගන්න මේවයි හරියට මෙහාට උනාට කිසි ප්‍රශ්නයක් නැහැ සරුංගලේට ඒ වුණාට ගොඩාක් මෙහාට මෙහාට කරන්නත් එපා සාමාන්‍ය ගානකට වෙලා හරියට මනගෙන ගැට ගහ ගන්න ඔයාලා අනිවාර්යෙන් මේ සම්බන්ධ වෙන තැන තදට ගැට ගහ ගන්න මෙතනට අපි නූලක් දානවා මේ සරුංගලේ බොක්ක හදා ගන්න එකින්ද මේක හොඳට තදට ගැට ගහ ගන්න නැත්නම් මේ නූල ගැට ගහද්දී ඔවා ගැටවිලා යන්න පුළුවන් හින්දා හරි යාළුවනේ මම මේ විදිහට තදට ගැට ගහගත්තා දැන් අපිට තියෙන්නේ අත් දෙකේ අත් දෙක හදා ගන්න ඒකට මම නූල් කැලලක් ගැට ගහගෙන අපි ඉහාට ගැට ගහගත්ත V අකුර වගේ කොටස් දෙකෙන් පල්ලට සෙන්ටිමීටර 6ක් අරගෙන මේ නූල ගැට ගහ ගන්නවා මේ නූලේ දිග තමයි සෙන්ටිමීටර 42ක් මේ විදිහට සෙන්ටිමීටර 42ක් දෙපැත්තට මැදලා ගැට ගහ ගන්නවා ගැට ගහගෙන අපිට කරන්න තියෙන්නේ අපි අර ඉස්සෙල්ලාම ගැට ගහගත්ත අත්බඹේ තියෙන ඒ අත්බඹේ මේක ගැට ගහ ගන්න ඕනේ ඒ නූලේ හැඩ මෙහාට යන්නේ නැති වෙන්නේ මෙන්න මේ විදිහට තියලා මෙන්න මේ පෙන්වන විදිහට තියලා ගැට ගහ ගන්න ඕනේ නූල් අපි මේ විදිහට නූලකින් දෙපැත්තම ගැට ගහගත්තට පස්සේ අපිට තියෙන්නේ මේ සරුංගලේ බොක්ක ගන්න බොක්ක ගන්න විදිහට මම කිව්වා ඉස්සෙල්ලාම අර කති අපි ගැට ගහ ගන්න දෙක හරියට හයියට ගැට ගහ ගන්න කියලා මෙන්න මේ විදිහට එතනින් නූලක් ගැට ගහගෙන ඒ නූල ඇද ගන්න ඕනේ මෙන්න මේ විදිහට මේ විදිහට ඇදගත්තී මම ප්‍රමාණයක් කියන්නේ ඔයාලට ගොඩාක් කට්ට වුණනම් ඔයා ගොඩක් ඇද ගන්න පොඩ්ඩක් කට්ට තියා ගන්න ඕන නම් පොඩ්ඩක් ඇද ගන්න ඔයාට ඒක කොහොම මොකද්ද මම කියන්නේ කියලා මේක අනිත් පැත්ත හැරෙව්වහන් තේරෙයි දැන් බලන්න ඉබ්බෙක් වගේ ඇවිල්ලා තියෙනවා මේක ඒ විදිහට ගොඩාක් තව වුණනම් ඔයාට අර නූල ඇද ගන්න තමයි තියෙන්නේ ගොඩක් ඊට පස්සේ අපිට තියෙන්නේ උඩ ඔළුව ගැට ගහ ගන්න ඒකට මම සෙන්ටිමීටර 10 කිරට්ටක් අරගෙන සෙන්ටිමීටර 7ක් විතර පල්ලට දාලා ගැට ගහ ගන්න මෙන්න මේ විදිහට ගැට ගහ ගත්තට පස්සේ අපි නූල් කැලලක් අරගෙන සෙන්ටිමීටර 10ක් අර යට අද්දම ඉඳන් මෙහාට අරගෙන
ඒ නූල් කෑල්ල තදට ගැට ගහ ගන්නවා එතනින් එතෙන් ගැට ගහ ගත්තට පස්සේ ඒක ඇද ගන්නවා අපි අර ඉස්සෙල්ල ගැට ගහ ගත්ත පොඩි ඉරටු කෑල්ල ගාවට ගැට ගහගෙන අනිත් පැත්තත් ඒ විදිහටම ගැට ගහ ගන්නවා අපි එහෙනම් අනිත් පැත්තත් ගැට ගහ ගත්තට පස්සේ මොකද්ද කරන්න කියලා බලමු හරි දැන් අපිට තියෙන ඉතුරු ටික ගැට ගහ ගන්න ඒකට පොඩි දෙයක් කරන්න තියෙන මේ වගේ නූලක් ගැට ගහගෙන වාගේ හැට් එකේ රෝලින් ගැට ගහ ගන්න ගැට ගහගෙන මේ ප්‍රමාණයම අරගෙන එහා පැත්තට ඇදලා කැට ගහ ගන්න මේක එක සැරයක් බැලුවා කියලා නම් හදන්න බැරි වේ ටිකක් දෙසුන් සැරයක් හදන්න ඕනකම තියෙනවා බලලා හදා ගන්න අනිවාර්යෙන් මේ විදිහට හැදුවොත් මේ සරුංගලිය උඩ යවා ගන්න පුළුවන් තව කියන්න තියෙන්නේ මම මේ සරුංගලිය අලෝන හැටි කියන්නේ මම හිතන්නේ මේ වගේ සරුංගලියක් මම තමයි පළවෙනියටම දාන්නේ ඒකෙන්ද මේ සරුංගලිය වලට එක සැරේම හදා ගන්න බැරි වේ एक अलोन एक वेदगत ने हाथ ट्राई कर लेना तब अनिवार्य कट अलोन कट यट यट दिगट यट ककल दिगट दागा सौकल दिखक दिगट रेडी दागा उड दिगट सौकल इक दिगट रेडी दागा इतकोट गांट बैलेंस अनावसर उदे टिका दिगट रेडी दागा वा රෙඩි දා ගන්නකොට අනික තව ටිකක් මහතර රෙඩි දා ගන්න මම දාගෙන තියෙනවා වගේ මේ ෆොටෝ වල එහෙනම් සුබ දවසක් අපි මේ වගේ තවත් සරුංගල් වීඩියෝ එකකින් හම්බ වෙමු සරුංගලේ හොඳනම් කමෙන්ට් එකක් දාන්න ඒ වගේම මේකේ සේරුව දානකොට දාන්න තියෙන්නේ අනිත් කොම්බෝ සරුංගල් වලට දානවා වගේම තමයි අපි ඉස්සලාම ගැට ගහගත්ත අත්බඹියට නූල් දාලා ගැටින් ගැට ගහගෙන සේරුව දා ගන්න මම මේ වීඩියෝ එකක් දාලා තිනවා ඒක ඇත්තටම පැහැදිලි දෙන්නේ ඔයගොල්ලන්ට ඒක බලා ගන්න තේරෙන්නේ නැත්තම් එහෙනම් අපි මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු සුබ දවසක්.